වීදිය කොට වීදිය යන නම් තබ්බවා සැටයාලක් කෙත අස්සද්දවා මෙම ශ්‍රී ලංකාද්වීපයේ යකුන් යක්ෂණියන්ඩ සෙනවිරත්න අධිකාරම් නමකින් ප්‍රසිද්ධව අලුත් නුවර මුල්තැන් මංගල්‍යයක් දිවස් කරුණා කර අදත් යහතින්ම වැඩ සිටින්නා වූ අලුත් නුවර දේව ස්වාමින් වහන්සේට කියා සිටින කන්නලව්ව දිවස් කරුණාවට ගෙන මොවුන්ගේ සකල අභිමතාර්ථයන් ඉෂ්ට වෙන්න වරන් දී වදාරන සේක්වා. තවද තද තෙදින් කිතු රැසින් පැරකුමෙන් රණ බලෙන් සත් දනන් රැක දෙමින් අසත් දන බැට දෙමින් වැඩවසන දැඩිමුණ්ඩ දෙවි මහා රජානන් වහන්ස, ඔබ වහන්සේ නුවන් මත පිනවමින් හඳ.